හොඳයි හැමෝටම සුබ දවසක්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ SDB bank එකේ බඳවා ගැනීමක් සම්බන්ධයෙන්. ඉතින් දැන් මීට අමතරව දැනට ඇප්ලිකේෂන් කෝල් කරලා තියෙන අනිකුත් බැංක් වේකන්සිස් ගැන අපි වීඩියෝ කරලා තියෙනවා. ඉතින් අවශ්‍ය කට්ටිය බලලා ඒ සඳහා ඇප්ලයි කරන්න. හරි එහෙනම් මේ වේකන්සි එක කෝල් කරලා තියෙන SDB bank එකෙන්. ඉතින් SDB bank එක සඳහා ඉන්ටර්න්ෂිප් ලා බඳවා ගන්න තමයි මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක පබ්ලිෂ් කරලා තියෙන්නේ. දැන් මෙතනදී අන්ඩර් ග්‍රැජුවේට් ලට සහ ස්කූල් ලීවර්ස් ලට වෙන වෙනම ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක් නම් වයස අවුරුදු 24ට අඩු කෙනෙක් වෙන්න ඕනේ. එහෙනම් අපි බලමු මේ ස්කූල් ලීවර්ස් ලට මොනවද තියෙන ක්වොලිෆිකේෂන්ස් එහෙම නැත්නම් ඉල්ලලා තියෙන රික්වයර්මන්ට්ස් කියලා. එතකොට දැන් ස්කූල් ලීවර් කෙනෙක් නම් වයස අවුරුදු 19ත් 23ත් අතර පසු වෙන කෙනෙක් වෙන්න ඕනේ. ඊළඟට O level result තියෙන්න ඕනේ. සබ්ජෙක්ට් 6ක් පාස් වෙලා තියෙන්න ඕනේ C 6ක් සමග. එතකොට ගණිතය සහ ඉංග්‍රීසි මේ සඳහා ඇතුළත් වෙන්න ඕන. ඊළඟට දැන් මේ සඳහා පෙන්ඩින් රිසල්ට් වලින් ඇප්ලයි කිරීමට හැකියාවක් තියෙනවා. ඊළඟට බේසික් කම්පියුටර් ලිටරසි එක බලනවා. හරි එතකොට දැන් මේ සඳහා ඇප්ලයි කරන්න තියෙන්නේ ඔන්ලයින් මාර්ගයෙන්. අවශ්‍ය ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. හරි එහෙනම් මේ වගේ රැකියා අවස්ථා ගැන දැනගන්න දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි.